සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වීඩියෝ එකක් පරක් වුණා. අද මම කල්පනා කරේ ඔයගොල්ලන්ට මේ පසුගිය දවසක වෙච්ච සිද්ධියක් මුල් කොටගෙන කතාව පටන් ගන්න. ඉතින් මේ ඒ නිසාම තමයි මම දැම්මේ ඔබේ සිහින නිවස බොඳ වුණේ ඇයි කියලා. ඒගොල්ලන්ට සල්ලි තිබුණා. නමුත් ඒගොල්ලෝ නොහිතන ගයක් තමයි ඒ සල්ලි වලින් හදන්න බැරි ගයක් ගැන තමයි ඒගොල්ලෝ හිතුවේ. එහෙම කරගන්නේ අයිය අපිට. හැමතිස්සෙම තමන්ගේ මුදල තියෙන මුදල කොහොමද ඒකට හදන්න පුළුවන් ගේ හදන්න ඕන. අනිත් එක තමයි දැන් මේ ගෙදර අම්මයි තාත්තයි ඉන්නෝ දුවයි පුතයි ඉන්නෝ දුවගේ වයස 20 ගණක් වෙනවා පුතා 32ක් වගේ වෙනවා. දැන් මේගොල්ලෝට ගයක් හදනකොට ඉතින් මේ ගැන කතා කරන්න ඕනේ. මේක කාටද චෝදනාව එල්ල කරගන්නේ එකපාරට මේක අඳින එක්කෙනාට විතරක් මේක එල්ල කරන්න බෑ. ඒක වැරදි. ඒක පව් වැඩක්. ඉතින් ඒක ඕගොල්ලන්ගේ ඇදෙත් වරදක්. මම ඒ කියන්නේ ඕගොල්ලෝ හැමතිස්සෙම දැනුවත් කරන්නේ මේ දැනුම අරගෙන ගිහිල්ලා සැලසුම් කරන එක්කෙනා ළඟට ගිහිල්ලා හදගන්නේ. මගේ ළඟට එන්න පුළුවන් අය එන්න ඕන බැරි අය එහෙම කරගන්නවා. ඉතින් එහෙම බැරි අයටත් මම දීලා තිනවා E-plan කියලා එකක්. ඒක ඒ යටතේ ඕගොල්ලන්ට පුළුවන් plan එකේ වල ඇනලයිස් කරගන්න. ඒක කිසි ගැටලුවක් නැහැ. මම ඉතින් ඒක කරනවා. ඉතින් අපි කරන අය ඉන්නවා. මොකක් අයත් දන්නේ නැහැ. සමහර අය හිතන එන්න ඕනේ නැහැ. plan එක එවුවාම detail එක එවුවාම අපි ඒක කළා එවනවා. එහෙම නැත්නම් online අරගෙන ඒක කරගන්න පුළුවන්. හරි. ඒක පැත්තකින් තියමුකෝ. දැන් මේකෙදි අම්මයි තාත්තයි දුවයි පුතයි ඉන්නේ කල වයසයි හරි ළමයින්ගේ. ඒකට පළමුවෙන්ම මේ ප්‍රොපර්ටි කාටද කියන එක තීරණය වෙන්න ඕනේ. ඉතින් මේක අරගෙන තියෙන පුතාගේ නමට ලෝන් එකකුත් දාලා. එහෙනම් ඒක පුතාට නියන්නේ ආයිතාව කතාවක් නැහැ. එතකොට මේක ටිකක් ග්ලාස් view එකක් තියෙන්නේ. ඒක යාර දෙන්නේ නැති. ඒවා එහෙම එකක් දෙනකොට Taman දැනගන්නවා අපේ ගෙදරට ග්ලාස් view හොඳද? එච්චර ඉඩ කඩක් අපිට ලෝන් එකක් අපේ ළඟ තියේද? නැත්නම් ඉතින් වැඩක් තියේද? අනෙත් එක පොඩි ළමයි ඉන්න ගයක් වුණොත් එහෙම ඒ ළමයි අර ලයිටින් වලට බයයි. හොර මේ පෙරවීම වලට විදුලි කොටනකොට බයයි. පේනවනේ අරක. ඒතර ඒ වගේ දේවල් ගැන හිතන්න සමහරක් ගර්ල්ස්ලත් බයයි. උනත් බයයි. සමහර වයිෆ්ලත් බයයි. මේවා තියෙනවා. ඒතර දැන් මේකේ යට කොටසක් හදලා තිබිලා තියෙනවා ඊට පස්සේ තමයි උඩ කොටස හදන්නේ. ඒතර තමන් ගැන අවබෝධයක් නැති වුණොත් තමන්ගේ මුදල ගැන තමන්ගේ පවුලේ අවශ්‍යතාවයන් ගැන අවබෝධයක් නැතුනොත් මේ වැඩේ කරන්න බෑ. අසාර්ථකයි එතකොට. නමුත් අඳින එක්කෙනාට තේරෙන නම් දැන් මගේ ළඟට ආවොත් නම් මම කොහොම හරි කෑග ගහරි විස්තරය අහගෙන තමයි මම අඳින්නේ. නැත්තම් නම් මම අඳින්න පටන් ගන්නවත් නැහැ. සමහරවිට අඳිනවට වඩා වෙලා යනවා මේගොල්ලොත් එක්ක කතා කර මේගොල්ලන්ගේ පවුලේ ඇතුළට එන්න. අන්න ඒකයි මම කියන්නේ. හැමතිස්සෙම ඇඳීමේදී හිතන්න මොකද්ද? තමන්ගේ කරගන්න ඕනේ. මේ මගේ සහෝදරයෙක් සහෝදරියක් දුවෙක් පුතෙක් ඥාති කෙනෙක් කියලා හිතාන මගේ කරගත්තා නම් මේ ප්‍රශ්න ගොඩක් අඩු වෙනවා. ඒ අඳින අයටයි මම කියන්නේ. මේ වැඩේ කරන්න ඕන. පුරුදු වෙන්න ඕන ඒක. එහෙම නැත්නම් මේ වැඩේ අපරාධයක් වෙන්නේ. ප්ලෑන් එකක් අසාර්ථක වෙලා ගයක් කරගන්න බෑ කියන එක පාපේ. අඳින එක්කනටත් අයිතියි. බේරෙන්න බෑ. මම කියනවා මම දැන් කිව්වා. පැහැදිලි කරලා දුන්නා. තීරිල්ල තමයි මේ අඳින්නේ. ආයි පාපේ මට ගන්න බෑ. කියලාම සමහරක් ඒවා මං කන්නේ උදේන මොකද කියන දේ නාහ ටිකක් එහාට යන අයට මම එහෙම කියලාම යන්නේ. දැන් මේකේ බලන්න දැන් මේකේ මෙහෙම මෙතනින් තියෙනවා මේක කාපෝච් එක මේක කාපෝච් එක මෙතන මෙහෙම තියෙනවා වැරන්ඩා එක. එතකොට මෙතනින් මේ මැල මෙතන තමයි මේන් ඩෝ එක තියෙන්නේ. මෙතන ස්ටෑවේ එක වොෂ්රූම් එක මෙතනින් පහළට යනවා මේක දොරුවක් වගේ පේනවා මේක කිචන් මේක රූම් එක මෙතනින් ආයි උඩට යනවා උඩට ඇවිල්ලා මෙහෙම එනවා උඩට ආයන් පස්සේ මෙතන වොෂ්රූම් මෙතන රූම් එක අරක පහතයිනේ මේක ආයි උස්සලා මෙතනින් තියෙනවා. ඉතින් මේක අලුත් කපල් එකට පොඩි ලොබි එකක් කොහොම යනවා. ඊට පස්සේ මෙතන රූම් එකයි මෙතන රූම් එකයි මෙතන රූම් එකයි. ඒතර රූම්ස් 1යි 2යි 3යි 4යි යට 2යි 6යි. කවදා හරි අම්මා තාත්තා නැති වුණාම පුතාට කාමර 6ක ගෙයක්. තඩි විශාලයි. මොන එහෙකටද මේ? ඇයි අපරාධයක් කරන්නේ?
ඒතර දැන් ඊට පස්සේ මේකේ උඩට ආයෙ ටෙරස් එකක් දාගෙන තියෙනවා මේ ටික ටෙරස් එකක් දාන්නේ. හරි කතාව. පැහැදිලි. අනිත් එක අඳින අයගේ තේරුම් ගන්න ඕන අද මේ දවස්වල මේ කාලේ යන ඩිසයින් වලදී හැමතිස්සෙම හිතන්න වෙනවා යන් අයට ගෙවල් අඳිනකොට පොඩ්ඩක් මේගොල්ලෝ මේ අපේ රටේ ඉඳීද යයිද ජොබ් එක දිහා බලලා පොඩ්ඩක් අපි කල්පනා කරන්න වෙනවා මේ ඉඳීද යයිද කින්ද මන්ද කියන එක. එහෙම වුණොත් එහෙම මොකද වෙන්නේ? අම්මලා තනියෙන් ඉන්නවා ළමයි යනවා උඩ නිකන් වහලා දාන යනවා අපරාධේ ඉන්වෙස්ට්මන්ට් එක ෆේල් එහෙනම් උඩ අපිට සිද්ධ වෙනවා මොකද්ද රෙන් කරන්න. ඒතර එහෙම වුණොත් එහෙම ආයෙ රෙන් කරන්න කොහෙන්ද යන්නේ දැන්? පිටින් පඩි පෙලක් ගහන්නේ ස්ටෑව් එකක් ගහන්න බෑ. එහෙමනම් ඉතින් මේ පඩි පෙල ලොස්. ඇත්තටම මම මේ වැඩේ කරා නම් මම කවදාවත් කරන්නේ නැහැ. මම එන අනිවාර්යෙන් මෙතනින් මෙහෙම දානවා. දාලා මේක මෙතනින් අරගෙන මම මෙහෙම කරනවා. කළා මෙතනින් පඩි පෙළ දානවා. මේ ස්ටෑව් එක මෙහෙම ගෙනල්ලා මම මේක මෙතනට දානවා. මම මේ යෝජනා වලට කරේ නෑ මොකද හේතුව දැන් වැඩ කරලා ඉවරයි ඊට පස්සේ මෙතනින් ඔහම දානවා මෙතනත් ඔහම දානවා. මේක ඕපන් කරන දැනට පස්සේ දෙනවා නම් මේක ටෙම්පරරි වහලා දානවා. ඒතර මේ කණුවක් මෙතනට එන්නේ නැහැ. මේ ශාලේ මැද්දේ මේකේ කණුවක් තියෙනවා. ඒ අඩි 24 නේ මේක. ඒ වගේ දෙයකට කරගන්න තියුණා. ඇත්තටම නමුත් දැන් ඉතින් මේක කරන්න බෑ නේද? හැබැයි හරියමන් මිනිස්සෙක් නම් තේරෙනවා නම් ඉතින් මම කිව්වේ නෑ මේක තමයි හොඳම වැඩේ. මම මේක ඒගොල්ලන්ට කිව්වේ නෑ මේක තමයි හොඳම වැඩේ. මේ ලොස් එක වගේ නෙමෙයි. මේක හරියම වටිනවා. දැන් උඩම තියෙනවා දැන් මේකේ ටෙරස් එක. දැන් මේකට හදිස්සියවත් ඒකේ උඩ මොනවා හරි ඉඳනවා නම් ඉතින් පෝර ටිකද පස් ටිකද ඔක්කොම කෙමිකල් ඔක්කොම එතනින්ම ගෙනියන්න කරන්න සිද්ධ වෙනවා. මෙහෙම වුණා නම් ඔහොම කර උඩ යන්න තිබුණා. දැන් කතාව හරියි. මුලදීම මේ වැඩේ කරා නම් ඊටාම වටිනවා. ඉතින් ඒව හැබැයි ඩිසයින් එකේ එක්කෙනාගේ වැඩක් ඈ. එයාට තේරුම් කරලා දෙන්න. ඒකට කට්ටියට තේරෙන්නේ නැහැ. තේරුම් කරලා දෙන්න වෙනවා. තේරුම් කරලා දුන්නා ඒගොල්ලෝ කැමති වෙනවා. මේ වගේ පැසේජස් අසාර්ථකයි. හුළඟෙන්නේ නැහැ, එළියෙන්නේ නැහැ. මයිනස්. ගේ දුවන්නේ නැහැ. මෙතනින් ඇතුළු නැහැටි මෙතන තමයි ඩයිනින් එක තියෙන්නේ. එහෙම වුණාම වෙන්නේ මොකද? කවුරු හරි ආවොත් එනකොටම අපි කෑම කකා යනවා නම් උස්සන් දුවන්න වෙනවා. උස්සන් දුවන්න. උස්සන් දුවන්න වෙනවා. ඉතින් ඒ වැඩේ කරන්න පුළුවන්ද බැරිද? කියන එතන ප්‍රශ්නයක් එනවා. ඈ? බ්‍රේක් කරන්න පුළුවන්ද බැරිද කියන්නේ. දැන් ඉතින් මම එච්චර මේකට කැමති නෑ මෙන්න මේ පඩි මෙතන සෙටින් එකට ඩයින් එක වැටෙනවා. මෙතනින් ඇතුළ වෙන එක නා කෙලින්ම මෙහෙ නෙමෙයි බලන්නේ මෙහෙ. බැලුව හැටි මෙතන වොෂ්රූම් එක පේනවා. මෙතනින් මේක මෙතන පොඩ්ඩක් අඳුරු ගතියකින් පේනවා. මේක බැස්මක් නේ තියෙන්නේ. ලොකුවටම පේන්නේ ලොකු උසක් පේන්නේ නැති නිසා තවත් ඒක පේන හොඳටම මොකද්ද මේ වෙලා තියෙන්නේ. කතාව හරියි. මේ වගේ දේවල් කරගන්න එපා. අනවශ්‍ය විදිහට ලොකු කරගන්න එපා. මේ සිටින් එක ගොඩක් ලොකුයි. මේක මෙතනට දාගත්ත එක ලොකු අපරාධයක්. කණු තුනක් එක දිගට පේනවා. ඒ අසාර්ථකයි. ඒතොර ඒකට මොකද කරන්නේ? දැන් හදලා ඉවරයි. සාලේ මැද්දේ කණුවක්. මොකද කරන්නේ? හදලා ඉවරයි. මේ සම්පූර්ණ මේවා ග්ලාසස්. මේවා සම්පූර්ණ මේකත් ග්ලාස් ඔක්කොම ග්ලාසස් තියෙන්නේ. ෆුලි ග්ලාස්. ඒතොර එහෙම වුණාම මොකද වෙන්නේ? දැන් මේකේ තව ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් මෙයාගේ මේක උතුර මේක නැගෙනහිර දකුණු සහ බටහිර සාමාන්‍යයෙන් 12න් පස්සේ මේ පැතර එළිය ගන්නේ කොහොමද කියන එක. මේ පැතර එළිය ගන්නේ කොහොමද? පුංචි ඉඩක් නේ තියෙන්නේ. ඒතර මේ පැතර ජානේ මේකට වින්ඩෝ එකක් නැහැ. මේ වින්ඩෝ එක නැති එක ලොකු පාඩුවක් වෙනවා මේගොල්ලන්ට. කවදා හරි දවසක පාඩුවක්. එළිය මදි වෙනවා මෙතන. ඒක ලොකු පාඩුවක්. ඒතර මෙන්න මෙතන මෙහෙම මෙතන මේක තමයි සිටින් එක. මෙතන වොෂ්රූම් එකක් තිබිලා මේක දැන් අයින් කරලා තියෙනවා. මෙතනින් උඩට යනවා. ගිහලා මෙතනට ආව හැටිය මෙතන වොෂ්රූම් එක තියෙනවා. අර වොෂ්රූම් එක යට මෙතන වොෂ්රූම් එකක් තියෙනවා. ඒතර ඔය කතාව හරියි. ඉතින් මං ඇහුවේ ඒතර දැන් අම්මයි තාත්තයි යට නංගි මෙතන ඉන්නවා කිව්වා. අපි දෙන්න මෙතන ඉන්නවා කිව්වා. ඉතින් මේ අලුත් දෙන්නෙක් බැඳලා ඉඳි නංගි මෙතන කවදාකවත් ඉන්නේ නැහැ. දන්නේ නැද්ද?
එයාට ඕක වරුදු දෙන්නේ අනිවාර්යයෙන් මෙයා පහලට යනවා. පහලට ගිය හැටිය 1 2 3 4ක් උඩ තියෙනවා. මේ කාමර තුනක්ම පාළුයි. මෙතනින් ඇතුළු වුණ හැටියම දිග බිත්තියක් පේනකොට මේක ටිකක් අප්‍රසන්නයි. නිකන් S2 ටිකක් මේක දැන් හදලා තියෙන්නේ. ඒගොල්ලෝ කිව්වා ඒක. ටිකක් ඒක අපිට ටිකක් අයිෂාට් එකට ඒක පොඩක් මදි. වැඩි නිකන් හිර වෙන ගතියක් දැනෙනවා. දැන් මේක පොඩ්ඩක් නැගලා යන්න තියෙන්නේ ඈ. මේක තමයි වොෂ්රූම්. ඉතින් දැන් මේකෙදි හොඳම දේ තමයි මෙන්න මේ ගතිය මේකේ අයින් කර ගන්න ඕන. මම ඒගොල්ලෝ යෝජනා කරා මේක මෙතනින් හරියි. දැන් මෙයාගේ ළමයි ඉන්නවා නම් ළමයි ඒතර මෙතන ස්ටඩි කරයි සෙල්ලම් කරයි කිසි ගැටලුවක් නැහැ. මෙතන මෙහෙම මේක පොඩ්ඩක් උඩක තියෙනවා. ඉතින් මෙතන බීම් මේකුත් යනවා. මේ පැත්තට මේ පැත්තට ලින්ක් කරන්න ඕනේ. දැන් මෙතනින් පොඩි රේලින් එකක් දාලා හදාගත්තා නම් මෙතන මෙහෙම පේනවා කතා කරනවා මොනවද ඒගොල්ලෝ කරන්නේ කින්දමන්ද ඔක්කොම පේනවා. මේ අපි ගයක් හදන්නේ ෆැමිලි ලයිෆ් එකකටනේ. අපරාධයක් නේ. හරි අපරාධයක්. නැත්නම් මේ නිසා මේගොල්ලෝ අතරේ ප්‍රශ්න වෙනවා නම් ළමයි ටික ළමයි මොනවද කරන්නේ කින්දමන්ද මේ ළමයි තුන් දෙනා එකතු වුණාම රණ්ඩු වෙනවද පොඩි කතා මොකද්ද වෙන කතාව කියලා අපිට හොයන්න බෑ. මේ ක්ලෝස් වෙලා තියෙන නිකන් හිර ගතියක් තියෙන්නේ. මේක ඕපන් වුණා නම් ඇත්තටම මේගොල්ලෝ මොකද කරන්නේ කින්දමන්ද අපිට ඒ වාසිය තියෙනවා. ඒතර මෙතන දිගට තිබිච්ච හොස්පිටල් එකක් වගේ තිබිච්ච බිත්තිය නැති වුණාම ඒක පොඩ්ඩක් ඇහැටත් හොඳයි රිලැක්ස් එකක් තියෙනවා. මෙච්චර කාමර වැඩක් නැහැ. මේ කාමරේ මේ රූම් එකේ මේගොල්ලෝ තාම බැඳලත් නැහැ. තව අවුරුද්දකින් දෙකකින් බඳින්නේ. එතකොට අවුරුදු 35ක් විතර වෙනවා. එතකොට ළමයි දෙන්නෙක් ලැබිලා ඒ ළමයි එළියට ගේන්න තව අවුරුදු 12ක් විතර යනවා. 15ක් විතර යනවා. එළියට දැන් ළමයි එළියට දාන්න බෑ අවුරුදු 10 12ක් කියලා. ඉතින් එළියට ගේන්න. එතකොට තමයි මේ කාමර පාවිච්චි වෙන්නේ. ඒක මේව වහලා තියෙන්නේ. ඇරෙන්නේ නැහැ. සුද්ධ කරන්න යන්නේ නැහැ. ඇරියොත් සුද්ධ කරන්න වෙනවා කියලා වහලා මැදින් සමහරක් අය. ඉතින් මේවා අපරාධේ. කොහේ හරි තැනක පාවිච්චි නොකරන තැනක් තියනවද අසාර්ථකයි. හැමතිස්සෙම පාවිච්චි කරන්න ඕනේ. පාවිච්චි නොකරන තැනක් තියුණොත් අසාර්ථකයි. ඉතින් ඊට පස්සේ මේකේ උඩ තමයි ඊළඟ එක තියෙන්නේ. දැන් මේ වගේ දැන් මේකේ හදලා ඇත්තටම ගොඩාක් දුරට ඉවරක ෆිනිෂින් ටයිප් එක තියෙන්නේ. එතකොට දැන් ෆිනිෂර්ස් කරගෙන දැන් පොටි අදින තියෙන්නේ ඇත්තටම. මේ දැන් මේ තියෙනවා පේනවනේ මේක පොටි අදින තියෙනවා. එතකොට දැන් මේ වගේ තැනකට මේ වගේ ඩිසයින් එකක් හොඳයිද? එතකොට ඊට මදි මෙතන පාරට ළඟයිනේ ඊට මදි. ඒතර අනිත් එක පාරට වඩා පොඩ්ඩක් පහදයි මෙතන. ඒකත් පොඩ්ඩක් අවලක්ෂණ ගතියක් එනවා. ඒතර දැන් ඊට පස්සේ තියෙන මුදල් මේ දැන් ඉතිරි ටික කරන්න යන මුදල විශාල මුදලක්. ලීවලින් කරනවා වගේ නෙමෙයි ග්ලාස් ඇලුමිනියම් වගේ දෙයකට යනකොට. ලොකු ග්ලාස් දානකොට thickness එක වැඩි කරන්න. ප්‍රශ්න ගොඩක් ඇති කරගන්න තියෙනවා. මේ ඉන්වෙස්ට්මන්ට් එකක් කළා ඒක ෆේල් කරගන්න නරකයි අතට. ඒක තමන් පාවිච්චි කරන්නේ නැති තැනකට ඒ වියදමක් කරන එක ලොකු පාඩුවක්. ලොකු පාඩුවක්. අතේ තියෙන සල්ලියක් නම් කවන්නේ නැහැ, කළු සල්ලියක් නම් කවන්නේ නැහැ මේ ලෝන් ගහලා කරන වැඩ. ඉතින් මේ වගේ වැඩ කරගන්න එපා. මේ වගේ වැඩ කරගන්න එපා. එහෙම කරගන්න එපා. තමන් හොඳ දැනුවත්භාවයකින් යුක්ත වෙනවා නම් ඇත්තටම දැන් ඔක්කොම වැඩ ඉවරක දැන් අනිත් වැඩ ටිකනේ තියෙන්නේ ඒක කරගන්න විදිහ නේද බලාගෙන ඉන්න එක ලොකු පාඩුවක්. ඒතකොට දැන් මෙයාගේ මේ මෙතන මෙන්න මෙහෙම ඈතට දාගන්න එපා. මේ දොරවල් හැමතිස්සෙම මේක ළඟින් දාගන්න තියෙනවා. මේක ළඟින් දාගන්න තියෙනවා. ඉතින් මේක එහෙම නැත්නම් අපිට මේ වගේ තැනකින් ඔහොම එකක් කරගන්න තිබුණා මේ. කොහොම කරලා මෙතනින් දාලා මෙතෙන් ඔහොම වෙන වැඩක් කරගන්න දුන්නා. මේක මෙහෙම කරලා. දැන් මේකේ කටයුතු ගොඩක් දුරට ඉවරයි. අපිට කිසි දෙයක් කරන්න බෑ දැන්. වැඩ වැඩි කරලා තියෙනවා. මේ දැන් මේකේ හැබැයි වරගඩි ප්‍රමාණය වැඩි. මේක එන්නේ දෙන්නගේ තාත්තගේ නැකතටත් එන්නේ පුතාගේ නැකතත් දෙකම එකයි. ජම්ම නැකතක් එන්නේ. ඒතර මේ ජම්ම නැකතට ගයක් හදන්නේ නැහැ. පතපොතේ සඳහන්ම කරලා තියෙනවා. නිවසේ නැකත සහ ගෘහ හිමියාගේ නැකත එකක් නොවිය යුතුයි කිය. එහෙම වෙනවා නම් අපි ඒ ගැන සැලකිල්ලක් දක්වනවා. මේක එහෙම වෙලා තියෙනවා. නමුත් අපිට ඒකට සජෙෂන් තියෙනවා. ඒතර අපිට මෙතනින් මේම කළා මෙතනට ගෙනල්ලා මෙතනට දොර දාලා මේක ඇරියොත් මේක අනුව නැති වෙනවා. ඒතර ලස්සනයි. ඔහොම කළා ඔහොම යන්න පුළුවන්.
ඊළඟට මම යාට කිව්වේ මෙයා මෙතනින් ඕපන් කරන්න. ඕපන් කළා මේක අපිට මෙහෙම යන්නත් පුළුවන්. ඔහොම ගිහිල්ලා ඔහොම යන්නත් පුළුවන්. කැමති ක්‍රමයකට දැන් මේක ඔහොම ගිහිල්ලා මෙහෙම යන්නත් පුළුවන්. ඔහොම කරගෙන යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක අයින් කරලා දාලා අපිට ඔහොම කළා දාන මේක කිචන් පෑන්ට්‍රි ඩයිනින් කියලා මෙහෙම යන්නත් පුළුවන් නේද කියලා. ඒතර ගෙදර ඩයිනින් එක මෙතනින් මෙහෙ නැග මෙහෙ ගේන්නේ ඒක නෙමෙයි. ගෙදර ඩයිනින් එක මේ හැරියට ගත්තා නම් ප්‍රශ්නේ ගොඩයි. අනිත් එක කිචන් පෑන්ට්‍රි කියලා දෙකක් තියාගන්නම ඕන. කටින් චොපින් කුකින් එකයි පෑන්ට්‍රිය වෙනයි. එහෙම නැතුව වැඩ කරන්න යන්න එපා. මැස්සෝ වද කරන්නත් බැරි වෙනවා. කතාව පැහැදිලි. ඉතින් දැන් මේක කඩලා මේක හදාගෙන මේ වැඩේ කරගෙන මෙයා මෙතනින් මේක හදාගත්තා නම් මේකේ ෂේප්. නමුත් වර්ගඩි ප්‍රමාණය ජම්මනගතකට ආපු එක ගැටලුවක් වෙනවා. කතාව පැහැදිලි. මේකට වරද කවුද? හරියට ගේ ගැන හිතුවේ නැති එක. මේකට වරද කවුද? ඒගොල්ලන්ගේ ෆැමිලි ලයිෆ් එක ගැන හිතලා මේ යෝජනා කළා මේක කොහොමද වෙන්න ඕන කියන එක ඒගොල්ලන්ට සජෙස්ට් කරා නම් ප්‍රොපෝසල්ස් දුන්නා නම් ඇත්තට මේක බේර ගන්න තිබුණා කියන එක තමයි මටත් කියන්න තියෙන්නේ. මෙන්න මේ වගේ ගෙවල් දෙන්න ඇති මේ වගේ ගෙවල් දෙන්න ඇති. මෙහෙම එකක් වෙන්න ඇති. මේව බලන්න ඇති. මේ වගේ එකක් ඔය අපේ එහෙම තැන් වලට සුදුසු නෑ. මේ පේනවනේ. ඒතර මේවෙන් හිරීට ගහනොත් එවෙනවා මේ කතා ගොඩක් යනවා. මේ වෙනුත් එවෙනවා ඉතින්. ලොකු වියදම් අර ඇහැට දැක්කාම ලස්සන වුණාට ටික කාලයක් යනකොට මේවා තියෙන ගැටලු මතුවනාම ඉතින් ඒක ගැටලුව. නමුත් ලස්සනයි කළ හැකි. නමුත් මේ හරිය තව බිල්ඩින් එකක් වටනාම අයිනෙත් තියෙන මේ පොඩ්ඩක් මෙන්න මෙහෙම වටපිටාවක් තියෙනවා නම් කමන්නේ. ඉතින් ඔහොම තමයි මේක පේන්නේ. ඉතින් මේ වගේ 3Ds හැදුවට රැවටෙන්න එපා. තමන් මේ අපේ ආයත වෙලා තින්නේ ඒකයි. තමන් රැවටෙන ගොඩාක් රැවටෙනවා. රැවටිලාම තමයි මේ ප්‍රශ්නේ අවුලක් දාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මට එවන්න 3D එක එවන්න මෙන්න මේ වගේ එකක් කොහේ හරි තැනක එකක් මෙන්න මේ වගේ එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ වගේ එකක් තමයි අඳින්න දුන්නේ. මෙන්න මේක තමයි 2D plan එක. මෙහෙම එවන්න පුළුවන්. එවුවාම මම ඉතින් මේක මෙතනට කරන්න පුළුවන්ද බැරිද කාපොච් එක මේ පැත්තෙන් දානවද මේ පැත්තෙන් දානවද මාස්ටර් හරිද වැරදිද everything detail එක මොකටද ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ සර්විස් එකක් මම දෙනවා. දෙද්දි තමයි මේ ඔයගොල්ලෝ මේ අමාරු වෙట్లా තියෙන්නේ. කතා කරලා ආයේ එන්නම අවශ්‍ය නැහැ. මේක ඔන්ලයින් කරගන්න පුළුවන්, Zoom හරහා කරගන්න පුළුවන්, WhatsApp හරහා කරගන්න පුළුවන්, Viber හරහා කරගන්න පුළුවන්. පැහැදිලි. අපේ ක්ලාස් එක තියෙනවා කියලා මම කිව්වා ඉක්මනින් අපි ආරම්භ කරනවා. ඉතින් ඒකට පොඩ්ඩක් කැමති අය දැන් ඊයේ අපේ තිබුණ පරණ අයට දැනුවත් කියන මේ අප්ඩේට් එකක් ගොඩක් සහභාගී වුණා. අපේ ඔෆිස් එකේම ඇති වුණේ. ඒ වගේ විවිධ අලුත් කාරණා අපේ ඉඳලා හිටලා අවුරුදු 3-4 සැරයක් ගෙනලා සාකච්ඡා කරනවා. හොඳයි. මොකද ඒකෙදී අපිට විශේෂයෙන් අපිට සිද්ධ වුණා දැන් UDA ඇක්ට් එක ඒක කළ තියෙන වෙනස්කම් ඉස්සරට වඩා දැන් ටිකක් වෙනස් පොඩි යම් තැන්වල තේරුම අපි ඊයේ සාකච්ඡා කරා. හොඳයි. එහෙනම් අපි ඉක්මනින්ම හම්බෙමු. බොහොම ස්තුතියි.